හෙලෝ කට්ටියට කොහොමද? ඔන්න ඉතින් මගේ පිළිගන්නවා soli.com YouTube channel එකට. කොහොමද ඉතින්? ඉතින් අද කතා කරන්න යන්නේ කොහොමද ප්‍රොෆයිල් පික්චර් එකක් සමහරක් අයට පේන්නේ නැතුව තියෙන්නේ, සමහරක් අයට පේන්න තියෙන එක. කොටින්ම කිව්වොත් ඔබේ කෑල්ලක් එහෙම ඉන්නවා නම් ඒක මේ විශේෂයෙන්ම අම්මට පේන්නේ නැතුව තියෙන එක, සහෝදරයෙක්ට පේන්න පුළුවන් එකක්. ඒ වගේ තියාගන්න පුළුවන්. හරි, වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. අපි දැන් මෙහෙම WhatsApp එක ඔන් කරගෙන ඉවර වෙලා ඊට පස්සේ මචං දැන් ඔහොම ඔන් වෙනවා. ඔන් වෙලා ඉවරලා හෝම් පේජ් එකේ තියෙනවා දකුණු පැත්තෙන් උඩ ටික් තුන. ඒ ටික් තුන ටච් කරන්න. ඊට පස්සේ සෙටින්ග්ස් කියලා එකක් තියෙනවා ටිම්. ඒක ටච් කරන්න. ඊට පස්සේ ඇකවුන්ට් කියන එක යටින් තියෙන ප්‍රයිවසි කියලා එකක්. අන්න ඒක ටච් කරන්න ඕන. ඊට පස්සේ මචං උඩින් තියෙන last seen and online කියන එක, ඊට පස්සේ යටින් තියෙන ප්‍රොෆයිල් පික්චර් කියන එක, අන්න ඒක ටච් කරන්න ඕන. ඊට පස්සේ උඩ තියෙන everyone කියන එක, ඒක හැමෝටම පේනවා. ඊට පස්සේ තියෙන my contact කියන එක, ඒක මට විතරයි පේන්නේ. ඊට පස්සේ my යට තියෙන ඔප්ෂන් එකෙන් අපිට පුළුවන් ඒ වැඩේ කරගන්න. දැන් මම ඔයාලට පෙන්වන්නම් මේක දාලා. දැන් ඔහොම යටට යනකොට තියෙන මම දැන් chat GPT එක කරලා බලන්න. දැන් chat GPT එකේ ඉස්සරහා තියෙන ටික් එකක් දාන්න. දැන් මම ඔය ටික් එක දාගත්තා. ඒක රතු පාට වෙනවා. රතු පාට වෙනවා කියන්නේ මගේ ප්‍රොෆයිල් පික්චර් එක එයාට පේන්නේ නෑ කියන එක. දැන් මං ඒ ටික් එක අයින් කරගත්තා. දැන් එයාට මගේ ප්‍රොෆයිල් පික්චර් එක ආයෙත් පේනවා. දැන් ආයෙත් මං ඒ ටික් එක දාගන්නවා. ආයෙත් එයාට පේන්නේ නෑ. දැන් මං ඒක අයින් කරගත්තා. ඉතින් ඊට පස්සේ ඒක යටින් තියෙන නෝබොඩි කියලා. ඒකෙන් කාටවත් පේන්නේ නෑ. ඒක නරකන්නේ ඒක තියාගෙන ඉවරලා මොනව කරන්නේ? ඒක දෙයක් නෙමෙයි, මටවත් පේන්නේ නෑනේ. ඉතින් අද වීඩියෝ එකෙන් ඉතින් ඔයාලට වැදගත් වෙච්ච දෙයක් ඉතින් තියෙනවා නම් ඉතින් කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ඉතින් ආයිත් දවසක වීඩියෝ එකකින් හම්බ වෙමු. හරිනේ? එහෙනම් ඉතින් සැපෙන් ඉඳපල්ලා. හරියයි. ඊට පස්සේ මම යනවා. බයි. Nice..